එන්න ළඟට එන්න. මේ ඔය වාඩි වෙන්නකෝ. වාඩි වෙන්නකෝම. කෑ ගහන්න නැතුව ඉන්න. ඉන්නකෝ කෑ ගහන්න නැතුව ටික. ඔයාට චූටි කාර් එකක් ගෙනාවේ. සෙල්ලම් බඩුවක්. චූටි සෙල්ලම් බඩුවක් ගෙනාවා. ඔව්. දෙනකන් ඉන්න. ඔහොම ඉන්නව දෙනකන්. ඔහොම ඉන්න. දැන් යෝගට් එක කන්නේ නැද්ද එතකොට? දැන් යෝගට් එක ඇතුලේ තිබ්බා. මේ යෝගට් එපාලු බබා සෙල්ලම් බඩුව ඉල්ලන්නේ. දෙනවා සෙල්ලම් බඩුව දෙනවා. ඔහොම ඉන්න. ඔහොම ඉන්නකෝ. ඔහොම ඉන්න. වෙවුලන්න එපා. වෙවුලන්න එපා. ඔහොම ඉන්න. ඔයා කන්ට්‍රෝල් නෑ නැකි. සෙල්ලම් බඩුවක් කොත් මැරෙන්න හදනවා. ඔව්. කියන්න නැතුව ඉන්න තිබ්බේ. අපෝයි. ඉන්නකො. ඉතින් ඔහොම ඉන්නකො. මට අරින්න බෑනේ දොර ඔයා ඔහොම ඉද්දි. ඔහොම ඉන්න චුට්ටා. වීඩියෝ එක මම පෝස්ට් කරන්න ඔහොම ඉන්න. ඔහොම ඉන්න. මං කිව්වනේ එන්න බෑ කියලා. ඔය නේකි. බබා සෙල්ලම් බඩුව දැම්මේ නැද්ද? ඈ? ඔහොම මේ ෆෝන් එකත් එක්ක බෑ වැඩේ කරන්න. නෙකී එක්කත් බෑ ෆෝන් එකත් එක්කත් බෑ. තියෙනවා. නෑ ඔයාගේ ෂැම්පූ නෑ තියෙනවා. හරි. ඉන්න ඉතින් යන් ගේ ඇතුළට යන්. ගේ ඇතුළට යන්කෝ. ඔහොම යන් ගේ ඇතුළ ඉස්සරහින් යන්කෝ ගේ ඇතුළට එන්න. එන්න ඉතින් යන්. උඩ පහින්න එපා. යන් ගේ ඇතුළට යන්. සෙල්ලම් බඩුව දෙන්න. ඉතින් ඉන්න කාර් එකක් චූටි. මේක යනවා. මේක බිම තිබ්බහම යනවා. ඉන්නකෝ. උඩ පහින්න එපා. යන්. ඔහොම ඉන්නකෝ. බබා මේ ෆෝන් එක චුට්ට අල්ල ගන්නකෝ. මෙයාට මේ සෙල්ලම් බඩුව දෙන්න. අපි දැන් මේ ටවුන් එකට ගිහිල්ලා ආවේ. නෙකි බබාට මේ කිරි යෝගට් ගෙනාවා. දැන් සෙල්ලම් බඩුවත් ගෙනා. මේ පොඩි එක පෙන්නන්නම්කෝ. ඉන්න මාවල නැන්දලාට පෙන්නලා ඉන්න එපා. මේ පොඩි සෙල්ලම් කාර් එක. එයාට දීලම නෑ මේ වගේ සෙල්ලම් බඩු. මේ කොහොම වෙයිද දන්නේ නෑ. මේ ෆෝන් එක දෙන්න වයිෆ්ටම. මෙයාව දාලා ගියේ ගෙදර ඉතින්. මොකද ක්ලිනික් යන්න උනා. පොඩි එක්කෙනාට ඒ ගාම ටවුන් එකට ගිහලා මෙයාට එනකොට ඉතින් සෙල්ලම් බඩුවක් අරන් ආවා. ඉන්න යන හැටි පෙන්න. ඔහොම ඉන්න ඔබ සෙල්ලම් කාර් එකක් මේ. ඔය වාඩි වෙන්නකො. ඔහොම වාඩිලා ඉන්න බලන්න. මේක සෙල්ලම් කාර් එකක්. ඉන්නකො යන හැටි පෙන්න. කැඩේ ඉන්නකො. ඉන්නකො ඉතින් ඔයා දැකලා නේද මීට කලින්. මේක ඉන්නකො. ඔහොම ඉන්නකො. කැඩෙන හපන්න එපා. ඉන්නකො. ඔහොම කරලා පස්සට ඇදලා ඉන්නකො. ඔහොම පස්සට ඇදලා ඉන්න. අතරගොම මේ කාර් එක යනවා ඕනේ. ඔන්න කාර් එක යනවා. චූටි කාර් එක. කැඩේ. ඔහොම හපන්න එපා කැඩෙනවා. කැපුත් කැඩෙනවා මනික. කැඩෙනවා. ඔහොම තිය. ඔය යනවා කාර් එක ඔන්න. කැඩෙනවා. එපා. අතින් ගහන. එපා. කැඩෙනවා කාර් එක ඉන්නකො. ඒක යනවා. අපෝයි. මෙහාට අරන් එන්න. අරන් එන්න. චූටි එක්කෙනා කාමරෙන් තිබ්බා. මෙයා පැන්න ඇඟේ උඩට යාගේ. අද එනකොටම. දැන් ඉතින් ගන්න හම්බෙන්නේ. දැන් එන්නකෝ අරගෙන. ඔයාට කාර් එක යවලා පෙන්නන්න දෙන්නකෝ. චූටි කාර් එක. උන්න ඔක තමයි වැඩේ. කැඩෙනවා. කපුවත් කැඩෙනවා මනික. හපන්න එපා. ඉන්නකෝ. ඔහොම නෙමෙයි. මේක තියෙන බිම යවන්න ඕම. ඔහොම කරලා යනවා ඒක. ඉන්න කිය. ඔහොම ඉන්න මම ඔයා ළඟට ගන්න. ඔහොම වාඩි ඉන්න ඔයා ළඟට එවන්න. ඕන් දන ගා ගන්න. බඩ ගාගෙන ඉන්න එපා. ඔහොම බඩ ගාගෙන ඉන්න එපා. ඉන්නවා. මෙතන ඉන්න. ඔහොම වාඩි. මෙයා උඩ ෆෑන් එකේම දාලා ගියා අපි. මේ යනකොට ඉතින් දැන් යෝගටුත් ගෙනලා මේ කිරිත් ගෙනලා සෙල්ලම් බඩුවක් තියනවා කියලා මම ඉතින් නිකමට කිව්වා. ඒ කිව්වට පස්සේ පිස්සු වැටුණා. නැත්තම් යෝගට් එක කන්න ගියේ මෙයා. කුස්සියේ යෝගට් එක එළියටත් අරගෙන තිබ්බේ.
මේ උඩ වලකට එවනවා සෙල්ලම් බඩු ඈ. උඩ බලා ගන්න. එන්න අර ඔය බඩ ගාගෙන ඉන්න යනවා. ඉන්න අර අතින් ගහන්න එපා. අතින් ගහන්න එපා. අතින් ගහන්න එපා. අත රිදෙනවා. අතින් ගහන්න එපා. දෙන්න ඔහොම පස්සට යන්නකො. ඔහොම මෙතන වාඩි. ඔහොම වාඩි. නනගාගන්න. ඔහොම ඉන්න. ඔහොම ඉන්න. ඔහොම ඉන්න ආය බඩ ගාගෙන එන්න යන. ඉන්න මෙතෙන්ද. ඔහොම වාඩි. වාඩි කියන්න ඉන්නකො. ඔහොම ඉන්න. එන්න බෑ. එන්න බෑ. එන්න බෑ. ඔහොම ඉන්න. කියනකම් එන්න බෑ හොඳේ. ඔහොම ඉන්න. ඉන්න. ඔය මේ පිස්සු වගේ. ඔහොම ඉන්නකො. ඉන්න ඔහොම. අතරින් එයා යන්න ඕනේ කාර් එක. අන්න කටට ගත්තා. කැඩෙනවා. නෙකි ඌ කෑලියයි ඔය කට ඇතුළට. දෙ ගේන්නකො අරන් එන්නකො. කුට වන අරන් මෙතනින් තියන්. මෙතනින් තියන්න ඕම් බිමි. තියන් බිමි. කැඩෙනවා. හපන්න එපාමනේ කැඩෙනවා. මෙයාට මේක ටික ප්ලාස්ටික් වගේ යකඩක් තියෙනවා. දෙන්නවා අනේ මේ පිස්සුනේ ඒකනේ මෙයාට. පිස්සු වෙන්නේ. ඉන්නකො. හරි කැඩුනා දැන්. නෙකී කැඩෙනවා හපන්න එපා. යනවා. නෙකී හපන්න එපා. අරන් එන්න. මෙහෙට අරන් එන්න. කැඩේ එතකොට යන්නේ. කැඩුනොත් යන්නේ අරන් එන්න. අර බෙමින් තිය. පස්සට යන්න දේ. අයියෝ කැඩෙනවා නෙකී. කැඩිලා කෑල්ල. ඕමින්. කැඩිලාද? ඔව් ඔහොම නතර කරන්න. ඔහොම ඉන්නකෝ. ඔහොම පස්සටලා ඉන්න. ඉන්නකෝ ඔයාට කියන්න. මේක හරියන්නේ නැහැ. ඉන්නකෝ. ඔන්න යනවා කාර් එක. ඉන්නකෝ කියනකම්. විය මොකද කරන්නේ? එයාට පිස්සු වගේ බබා. අරන් එන්න කැඩෙයි ඈ. කැඩුණොත් ආය අරන් දෙන්නේ ඈ. මේ තාත්තා ළඟට එන්න අර. හපන්නේ. කැපුවොත් කැඩෙනවා. හපන්නේ නෑ ඒක. හපන්නේ. හපන එක නෙමෙයි. කට්ටිය අහනවා මේ පොඩි එක්කෙනාම මේ ළඟට මෙයාට යන්න දුන්නේ නැත්තේ කියලා. මේ වීඩියෝ එකේ ඉතුරු ටික දාන්න දෙයක් නැහැ. ඒ වෙලාවෙ ඉඳ තිබ්බේ නැහැ ෆෝන් මෙමරි එකේ. ඉතින් ඒකේ ඉතුරු ටික එයා පොඩි එක්කෙනා ළඟට යනවා. ආපු ගමන් ඉතින් එයාට මොකද පොඩි එක්කෙනා ඉන්ජෙක්ෂන් ගහලා දවස් 13ක් තිස්සේ හොස්පිටල් එකේ ලේ අරගෙන පරීක්ෂණ කරලා බලනවා වීඩියෝ එකේ මුලදිත් කියනවා. ඉතින් එහෙම කරලා විස බීජයක් ගිහිල්ලා කියලා ගැටලු ඇති වෙලා එහෙම කරලා තමයි ආවේ. එයාවත් නෙකිට තමයි මුලින්ම පෙන්නුවේ එයාව. ඒ පෙන්නලා තමයි කිව්වේ මෙයාට මේ කන්ට්‍රෝල් නැහැ ආවේගය. ඒ කියන්නේ සෙල්ලම් බඩුවක් දැක්කොත් හරි චූටි එක්කන අපි ඒ කියන්නේ එයා බඩේ ඉද්දිම එයා දන්නවා චූටි මල්ලිව. ඉතින් ඒක කියන්න ඕනේ නෙකී ගැන ඒ වීඩියෝ එක අනිවාර්යෙන්. හරි ඔහම ඉන්නකො. මේ නෙකී එන්න ළඟට. එන්න ළඟට එන්නවනේ. කැඩේනවා ඔක හපන්න නැතුව තියන්න. හොඳ ළමයානේ. හපන්න නැතුව ඔහම තියන්න බිමින්. ඔහම බිමින් තියන්න හොඳ ළමයා වගේ යා. හපන්න එපා ගන්න එක. කැඩේ එහෙම හපන්නේ නැහැ. ඔහම තියන්න ඕන කාර් එක ඔය. කාර් එක චූටි. ඔහම බලන් ඉන්නකො. ඔහම කාර් එක තියන්න. ඉතින් මේ මෙයාට එහෙම මේ ආවේග පාලනය කරගන්න අමාරුයි. එහෙම නිකන් සතුට වැඩි වුණාම එතකොට මේ නියපොතු වදින්න පුළුවන් චූටි එක්කෙනාගේ මේ ඉතින් අනික එයාගේ පළවෙනි අත්දැකීම අපි දන්නේ නැහනේ. ඒ නිසා ළඟටම ගිහිල්ලා එහෙම කරන්න බෑ. ටික තමයි එයාව අපි හුරු කරේ. ඒනට එයාට තමයි ඉස්සෙල්ලාම පෙන්නුවේ. පෙන්නලා එයා කියන දේ ඇහුවානේ බලන් හිටියා. දැනටත් චූටි එක්කෙනා එක්ක ඉන්නවා. ගිහින් උම්මා දෙනවා. එයාට දවසට වෙලාවක් වෙන් කරලා තියෙනවා. 3 පාරක් 4 පාරක් එයාව ගිහින් බලලා ඉඹලා එයා ළඟට ඇවිල්ලා එනවා. නෙකී කැඩේ. ඉතින් ඒකත් කියන්න ඕනේ. වීඩියෝ එක නම් ගොඩක් දික් වෙන්නේ නැති. කීයද වහ වෙලාව? විනාඩි 9යි. විනාඩි 10ක් විතර ගිහිල්ලා තා කොච්චරක් තියෙනවද දන්නේ නැහැ. වෝක් පේජ් දන්නෙත් නැහැ. ඉතින් අදත් ක්ලිනික් ගියේ අපි දෙන්න විතරයි ඉන්නේ. ඉතින් ඒ නිසා මේ නෙකී අපි 4 දෙනා කාර්ය බහුල වෙනවා. ඉතින් වීඩියෝස් දාන්න බැරි වෙනවා සමහර වෙලාවට. පුල්පුලාලට මේක කවද දාන්න වෙයිද දන්නේ නැහැ. අද 2022 12 වෙනි මාසේ 5 සඳුදා දවසක් ගන්න වෙලාව 1:05යි. නෙකී කැඩෙනවා මණික. හපන්න එපා චූටියෝ. කැඩෙනවනේ. එතකොට යන්නේ නැතුව යනවා කාර් එක. ඔයා හැපුවොත් කාර් එක යන්නේ නැහැ බිම.
ඔහොම කරලා තිබිලා යන්නේ නැහැ කාර් එක එතකොට. ඒ හින්දා හපන්න එපා. ඉතින් මෙයාට මහන්සි උඩ පැනලා කරලා අද තාපු ගමන් චූටි එක්කෙනා කෙලින්ම ඇඟට පැන්නේ. ඇඟට පැන්න අතේ තියන් ඉද්දි අත ඇඟට පැන්නා. එතකොට නියපොතු වදින්න පුළුවන් එපා එපා කියලා කෑ ගහපුවම නතර කරා. ඊට පස්සේ මගේ පස්සෙන් ආවා. ඉතින් හරි අමාරුයි ඉතින් මෙයාව එහෙම කරන්න. මෙයාගේ අර සතුට වැඩි. කපන්න එපා. මණි කපන්න එපා. එපා චූටි. කැඩේ. ඉතින් එතකොට අර අපි පොඩ්ඩක් මේ සැරෙන් සැර කරනවානේ මේ අර ශෛලිය වෙනස් කරලා කියන්න ඕනේ යාට දැනෙන්න. දැන් ඔය මං කිව්වේ එපා නෙකී. අන්න ඒ වගේ. අර චූටි එක්කනක් දැන් ආන් ඇහැරලා. අපි වීඩියෝ එක නතර කරන්නම් එහෙනම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. තාම කාර් එකේ බඩු ගත්තෙත් නැහැ එළියට. ඒ ගාම් අද නෙකීට සෙල්ලම් බඩුවකුයි තව බඩු වගේකුයි. සෙල්ලම් බඩු කිව්වහම බලනවා. ඔව් සෙල්ලම් බඩු කිව්වොත් මැරෙනවා. ඔව්. සෙල්ලම් බඩුවක් ගෙනල්ලා දීලා නේද නෙකීට? ඔව් චූටි කාර් එකක් ගෙනල්ලා තිබුණේ. කෝ? කොක්කියා හබන්නේ. හබන්නේ. හරි මං ගන්නෑ. ගියන් තාත්තලාගෙන් තියන් මෙතනින් තියන් අපි කාර් එකේ ආවමුද? චූටි මල්ලි නැගිටලා. බබා එයාලකට යන්නකො වීඩියෝ එක නතර කරන්න බබා පොඩි එක්ක නාන්නනවා. එහෙනම් ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. සුබ දවසක් වේවා.